ඉතින් මේ තියෙන්නේ motherboard එකක්. හරිද? මේ motherboard එක බලන්න. මේ motherboard එකේ පුතේ හොඳට බලන්න ඕනේ. හරිද? හොඳට බලා ගන්න. මෙතන තියෙනවා PCI Express slot කියලා එකක්. PCI Express. PCI slot. USB 2.0 headers. USB 2.0 headers. Serial ATA headers. ATX power connector. IDE header. ඊට පස්සේ බලන්න අපිට ආයේ මෙතන back panel connector එක. මෙතන තමයි back panel connector කියන්නේ පිටිපස්සේ තියෙන සියලුම ports වර්ග ටික මෙතනට set කරන්න. මේ PCI Express වලට පුතේ මොනවද connect කරනවා ඇත්ත? මට කියන්න බෑ. graphic card graphic card. ඔන්න අනෙක් තමයි මතක තියාගන්න. මෙතනට තමයි පුතේ graphic card connect සහ මේවට තමයි network card connect කරන්නේ. audio card connect කරන්නේ. මෙන්න මේ PCI Express slot වල. හරිද? මේ තියෙන motherboard එකේ PCI Express slot එක. the network card වලනේ audio card වලින් මොනවද ගන්නෙ? network card කියන්නේ පුතේ සමහර වෙලාවෙ සමහර board වලට network එක එන්නේ නැහැ. ඒ කියන්නේ internet නැහැ සමහර board වල. ඒකෝර අපිට network card එකක් දාලා network එක ගන්න පුළුවන්. හරිද? සමහර ඒවා board එකේ එන්නේ නැහැ. එයා වෙනම network card එකක් විදිහට තමයි එන්නේ. ඒ කියන්නේ කර්ම කම්පියුටර්ස් වල දැන් ඒවා නැහැ. දැන් අවශ්‍ය වෙන්නේ නැහැ network card වෙනම. හැබැයි සමහර වෙලාවට මේ network කරනවනේ. network කරන කම්පියුටර්ස් වල network card ගහන්න කරක් වෙනවා. ඒ කියන්නේ ඒකට හොඳ network එකක් ඕන සර්වර්ස් වලට එන්න. ඒ වෙලාවට audio card ගහන්නේ ඔය මේ එක එක audio පැත්තේ එක එක දේවල් කරන කට්ටිය ඉන්නේ පුතේ. හිතන්නකෝ ඔය මේ record bar වල recording කරන කට්ටිය, music track හදන කට්ටිය. අන්න එයාලට ඕන හොඳ audio card එකක්. ඒ කියන්නේ අපේ අර කම්පියුටර් එකේ තියෙන audio card එක මදි යාළුවා. ඒකට හොඳ audio card එකක් ඕනේ. එතකොට ඒ audio card එකේ තියෙන ports ගන්න වැඩි. ඒකට අපිට connect කරන්න පුළුවන් input දෙන්න පුළුවන්. ඒක වෙනම output ගන්න පුළුවන්. අන්න ඒකට audio card connect කරන්න වෙනවා. හරි. ප්‍රවේශي දාන්න. ෆොටෝ ටික දාන්න. බලන්න මෙන්න මේ තියෙන මංගව graphic card එක. හැබැයි මේකත් පරණ එකක්. ඔන්න මීට වඩා ලස්සන ඒවා දැන් තියෙනවා. මේක උඩින් අර stand high කරලා අනම්මනම් කරලා එහෙම තියෙන ඔය ඒක දැක්කොත් තමයි හිතන්නේ graphic card එක කියලා. මේ කේන් එකක් තමයි. බලන්න දැන් මගේ motherboard එකේ මෙන්න බලන්න. මේ මගේ motherboard එක පුතේ. ඔයා දැක්කද අර අරකේ තියෙන මේ තියෙන මේ අර උඩ back panel එක. මේ තියෙන back panel එක. back panel එකේ යටම නේද තිබ්බේ අර PCI Express එක. හරි. බලන්න මම අන්න එතනට මේ තියෙන එක මම මේකට connect කරන මේක. මේක මේව connect කරලා ඔන්න උත් අතට. හරි. මෙන්න මගේ graphic card එක මම මේකට connect කරා. ඔච්චරයි තියෙන graphic card එක connect කරා. તો සර් මේ port එක VGA port එක ගහන්නේ. ඒක ගහන්නේ කොහොමද සර් දැන්? මේක පුතේ මේ බයරද මේ graphic card එක මේකට ආවට මේ මෙතන තියෙනවා දැන් මේ මෙතන motherboard එකේ casing එක තියෙනවනේ. casing එකේ මෙතනට හරියට holes තියෙනවා. හරි ඒ holes වලට දාන්න මෙන්න මෙතන තියෙන පුතේ පොඩි පටි වගේක්. ඒ පටියක් මං ගාව නෑ වලට. ඒව කඩේ ඒ shop වල තියෙන වෙනම. හරිද? ඒ පටියක් අපි කියන්නේ මෙතන මේ සිදුරට වෙනම එකක් එනවා. ඒකට අපිට මේක මේක තියලා මේකට ඇන දෙකක් දාන්න පුළුවන්. පේනවද ඔයාලට? ඇන දෙකක් තියෙනවා. එතකොට මේක ගන්නට මෙන්න මෙතනින් සෙට් වෙලා තියෙනවා. අපිට මේක අරගෙන එතකොට මෙන්න මේව තවත් මෙහෙට කරලා හරි මේක එතකොට සර් කනෙක්ට් ගන්න මොකද සර් මේ port එක? මේකද මොනිටර් එකට මේකනේ අපේ VGA port එක මේකේ මෙන්න මේක මේ තියෙන්නේ. ඒ කියන්නේ එතකොට මේකට කනෙක්ට් කරන්නේ නැහැ. graphic card එකක් ගවුවොත් monitor එක කනෙක්ට් කරන්නේ මේකට. සමහර graphic card එක ගහලා monitor එක මේකට කනෙක්ට් කරනවා. එතකොට graphic card එක මේක වැඩ කරන්නේ නැහැ. හරි? graphic card එක ගහුවොත් පුතේ graphic card එකට තමයි අපි monitor එක කනෙක්ට් කරන්නේ. බලන්න මෙතන VGA port එකක් තියෙනවා. මේක මොකද්ද? TVI port එක. TVI port එක. මෙතන HDMI එක. HDMI port එක. මම කිව්වනේ ඒතර වීඩියෝ ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් port තුනක් තියෙනවා කියන්නේ. ආන්නේ තුනම මේ graphic card එකේ තියෙනවා. සමහර ඒවා තුනම නැහැ. සමහර ඒවා තියෙන්නේ මේ VGA එක විතරයි. මේක කනෙක්ට් කරනවා. මේ තියෙන RAM එක. RAM එකට පුතේ මගේ මෙතන තියෙනවා RAM එක ගහන්න slot දෙකක්. හරියට RAM එක මෙතනින් තියලා
මේ RAM එක මේකට සෙට් වෙන එකක් නෙමෙයි. හරිද? නෑ පුළුවන්. හරිද? මේ RAM එක මේකෙන් කියලා සමහර ඒවා පුතේ මෙන්න මේ දෙපැත්තෙන්ම තියෙනවා මේක වෙනම මෙන්න මේ වගේ පින් දෙකක්. අර පේනවද මෙන්න මෙතන පොඩි පින් එකක් තියෙන මෙන්න මේක මේ එහාට මෙහාට කරන්න පුළුවන්. සමහර ඒවා මේ දෙපැත්තම තියෙනවා. අපි RAM එක කනෙක්ට් කරද්දි මේකට මෙන්න මේ දෙපැත්තේ තියෙන කෑලි දෙක මෙහෙම මුලින්ම දෙපැත්තට පන්නන්න ඕන. මෙහෙම. හරි? දැක්කද මේක නැවුණා මෙතනින්? මෙහෙම. ඊට පස්සේ මෙන්න මේ ලොක් එක ඇරලා මේ RAM එකේ තියෙන මෙන්න මෙතන පොඩි සිදුරක් පේනවාද මැද? මෙන්න මෙතන. මෙන්න මේ සිදුර හරියටම පුතේ මෙන්න මේක ඇතුලේ තියෙනවා චූටි මෙන්න මෙතන පොඩි කැපුමක්. අන්නේ කැපුමට හරියටම මේක සෙට් වෙන විදිහට තියාගන්න. සෙට් වෙන්නේ නැත්නම් මේ RAM එක මේකට සෙට් වෙන එකක් නෙමෙයි. මේ RAM එක මේකට සෙට් වෙන එකක් නෙමෙයි. දැන් මේක තිබ්බා. මෙතනින් මේක තද කරලා ඇදිනොත් තද කරා. මේක දෙපැත්තම මෙන්නම තද කරා. තද කළා මෙන්න මේ ක්ලිප් එක ඔටෝම වැටෙනවා එතකොට. එකක්. RAM එක කනෙක්ට්. මේ ගලවද්දි මෙන්න මේක මෙතනින් පන්නනවා. දැක්කද උඩ ආවා. බලන්න ආයි. මම මෙන්න මේක උස්සනවා. මේක පල්ලෙහාට පාත් කරනවා. දැක්කද අර උඩ එනවා.